මේ විදිහට තමයි ඉතින් මං ලෑස්ති වෙන්න හිතන් ඉන්නේ. මං කැමති ගොඩක් සිම්පල් විදිහට යන්න. ඒ නිසා ඉතින් අපි බලමු නේ. මං අද ක්‍රිස්මස් පාටි එකට යන්න තමයි ලෑස්ති වෙලා ඉන්නේ. ගෙදර අයත් යනවා. මං හිතුවා ඉතින් වීඩියෝ එකක් දාන්න ඕනේ කියලා. මං හිතුවා මේ පර්ෆියුම් එක අද ගාගෙන යන්න ඕනේ කියලා. මං ආසම සුවඳක් වික්ටෝරියා සීක්‍රට් එකේ. හරිම සුවඳයි මේ පර්ෆියුම් එක. මං ඉතින් ලෑස්ති වෙලා ඉවරයි. චුටි වෙලාවක් ගියා ලෑස්ති වෙන්න. මේ තමයි ඉතින් මගේ ෆයිනල් ලුක් එක. ලස්සනයි නේ? මගේ කෝලම් බලන්නකො ඉතින්.